pagkakataon ko na ako yung plan ko ng pinansin ko. O hilawa, sakit ka karamahan sa sakit ka karamahan. මහානායක හඳුරු කිව්වේ රටේ තියෙන තත්ත්වය ගැන තමයි අපි කතා කරේ. උන්වහන්සේ කිව්වා සමගියෙන් දේශපාලන වාද බෙහෙද අමතක වෙලා රට ගැන හිතලා වර්තමාන තත්ත්වයට අපි මුහුණ දෙන්න ඕනේ. ඊට පස්සේ උන්වහන්සේ විශේෂයෙන්ම කිව්වා මේක බාහිර දුර අවස්ථාවක් නිසා හැකියාව තියෙන අය, දක්ෂයෝ, මේ දැනුම තියෙන අයට වගකීම් පැවරෙන්න ඕනේ. එතෙන්දී දේශපාලනය පැත්තක තියන්න ඕනේ. ඒ අනුව මේ ප්‍රශ්නයට ජාතියක් හැටියට මුහුණ දෙන්න ඕනේ කියන එක උන්වහන්සේ අනුශාසනා කරා. ඔබතුමාගේ පාර්ලිමේන්තුවේ කරපු ප්‍රකාශ බොහෝ දෙනෙක් අගය කරමින් කතා කරනවා. ඉතින් ඔබතුමා සත්‍ය කතා කරා කියලා. ඇත්තටම ඒ ඔබතුමාගේ කතාවේ මාසෙවත් අවධානය බොහෝ දෙනෙක් යොමු වෙලා නැහැ. මේක මේ ව්‍යසනේ නැති කර ගැනීම සඳහා ඔබතුමා හිතන්නේ කොහොමද ඒ පිළිබඳව බලධාරීන්ගේ අවධානය? ඔව්, අනිවාර්යයෙන්ම වගේ උත්තන් ඉන්නවා ජනාධිපතිගේ ඉඳලා පල්ලෑට. ජනාධිපති, අගමැති, ඒ සියලු දෙනා ඒවන් කියපු කරුණු කාරණා තේරුම් ගන්න ඕනේ. මෙතෙන්දී නිදහසට කාරණා දීලා වැඩක් වෙන්නේ නැහැ. අපිට මුහුණ දෙන්න වුණ තත්ත්වය, අපේ ජීවිත විශාල සංඛ්‍යාවක් අපට අහිමි වුණා, ආබාධිත වෙලා ඉන්න විශාල සංඛ්‍යාවක්. ඒවායින් අගතියටපත් වෙච්ච පවුල්වලයි පමණක් නෙවෙයි, ඒක මුළු රටම දකින්නේ කම්පා විය යුතු දෙයක් හැටියට. ඇත්තට මුළු රටටම කම්පාවක්, ශෝකයක් ගෙන දුන්නා ඒ සිද්ධි. ඒ වගේම භීෂණයක් ආරම්භ කරලා තියෙනවා. එතකොට ඒක හන්දා එතනදී යම් යම් අයගේ අත් හොදා ගන්න එක මම නෙවෙයි බව කියන්න ඕනේ. එහෙම නැත්නම් වෙන කාගේ හරි පිටින් ප්‍රශ්නේ දාලා එයා තනතුරෙන් පහ කරාට ඒ වගේ වුණාට මේ ප්‍රශ්නෙට නියම පිළිතුර ලැබෙන්නේ නැහැ. මේ ප්‍රශ්නේ නියම පිළිතුර ලැබෙන්න නම් අනිවාර්යෙන් ඉදිරියට හරි දේ කරන්න ඕනේ. අතීතයේ අපි ලැබපු අත්දැකීම් අනුව LTTE යුද්ධ කාලෙත් අපි දැක්කා දේශපාලනඥයෝ සමහර හමුදා ප්‍රධානීන් අවශ්‍ය දේ කරපු නැති හින්දා නිසි පියවරවල් ගත්තේ නැහැ, නිසි හැකියාව තිබ්බේ නැහැ. ඒකන්ද ප්‍රශ්නේ ඇදිලා ඇදිලා ගිහිල්ලා මුළු රටම විනාශ වුණා. දැන් මේ ප්‍රශ්නෙත් භයානක ප්‍රශ්නයක්. රටේ ආරක්ෂාව නැහැ, ජනතාව බයෙන් ජීවත් වෙනවා, ඊළඟට ආර්ථිකය කඩා වැටෙනවා, මේ රට ආපදා ලෝකේ හුදකලා වෙනවා. ඒ සියල්ලෙම මිදෙන්න නම් අනිවාර්යයෙන්ම හරි මාර්ගය ගිහිල්ලා අපි මේකට මුහුණ දෙන්න ඕනේ. විශේෂයෙන්ම මේ ඔබතුමනි රටේ ජනතාව කියන ඔබතුමාගේ නීති ආසාමයේ දීලා වැඩක් නැහැ. ඒක නිකම්ම නිකම් අමාත්‍යංශ ආරක්ෂක අමාත්‍ය ධුරේ තමයි දෙන්න ඕනේ කියලා රටම කෑ ගහලා කියනවා. මේක බීවි අලින්ද වීණා වයින ඔව්, ආරක්ෂක කැමති කියන එක ව්‍යවස්ථානුකූලව තියෙන ව්‍යවස්ථාවේ ජනාධිපති කියලා. නමුත් අපි අතීතයේ ජේ.ආර්. ජයවර්ධන ජනාධිපති සමයේ ජාතික ආරක්ෂක කැමති කියලා ලලිත් ඇතුළමුදුලි මහත්මයාට අමාත්‍යංශය බාර දීලා තිබුණා. එතකොට ඒ රටේ ආරක්ෂක රදාල සියලුම ආයතන සමග ඒවට නායකත්වය දෙන්න, උපදෙස් දෙන්න, සැලසුම් කරන්න හැකියාව එතුමාට තිබ්බා. එතකොට ජනාධිපතිගේ ආරක්ෂක කැමති ධූරය නැති වෙන්නේ නැහැ. ඇත්තටම ජනාධිපති මේ අවස්ථාවේ මම දකිනවා එතුමා හමුදා නිලධාරීන්, පොලිස් නිලධාරීන් එක්ක ක්‍රියාවලිය සැලසුම් කරන්න හදනවා, මෙහෙයුම් සැලසුම් කරන්න හදනවා. ඒව කෙරිය යුතු නෑ රටක ජනාධිපති. ඒ අදාළ අයට වගේම බාර දෙන්න ඕනේ. ඒ අමාත්‍යාංශ අදාළ විදියට ඒවා බෙදිලා යන්න ඕනේ. ඒ අමාත්‍යාංශ යටතට අදාළ ආයතන පත් වෙන්න ඕනේ. එහෙම වුණත් මේකට මම හිතනවා අපිට ඉදිරියට යන්න පුළුවන් වෙයි කියලා. ඔබතුමා කියපු එක ඇත්ත. නමුත් අර ව්‍යවස්ථාවේ තියෙන ආරක්ෂකම තියෙන ජනාධිපති කියන ස්ථාවරය ඉඳගෙන තමයි අපට ඒ අලුත් අමාත්‍යංශ පිහිටවලා ඒ ආයතන ඒ අමාත්‍යංශ යටතට ගෙනෙල්ලා මේකට මුහුණ දෙන්න වෙන්නේ. මුණු පොතාර මේ සමාජ මාධ්‍යාලාර මිනිස්සු කියනවා දැන් මේ කඹැදින් ඇති රට ජාති ආරක්ෂා කරගන්න නිර්මාද සරත් පොන්සක මෙතුමාට බලය දෙන්න එතුමා අරගන්න ඉදිරියට. මේ කඹැදින් ඉඳ ඔබතුමාට සා මේ රටට අගතියක් වෙනවා වගේ පේනවා අපිට. ඒ ඔව්, මෙතන ඉතින් සමහර බලධාරීන්ගේ ප්‍රතිරූපය හදා ගැනීම, ඒගොල්ලොන්ගේ දේශපාලන න්‍යාය පත්‍රය, ඉදිරි ජනාධිපතිවරණය, ඒවා ඔළුවේ තියාගෙන වැඩ කරන නිසා තමයි ඒ අපට බලතල දීමට මං හිතන්නේ පසුබට වෙන්නේ. නමුත් මම රට වෙනුවෙන් වැඩ කරේ අතීතයේත් වර්තමානයේත් කරන ප්‍රකාශ වලින් පවා තේරෙනවා
තනතුරු හෝ මගේ ප්‍රතිරූපය ගොඩනගා ගැනීමට නෙමෙයි. අපට ඒ තියෙන මේ වගේ ලැබෙන වරදාන අවශ්‍ය නැහැ. නමුත් වගකීම් සහ නීතිමය බලතල තියෙන්න ඕනේ වැඩක් කරන්න. ඒව ලබා දුන්නොතින් මේ ප්‍රශ්නය විසඳන්න පුළුවන්. ඊට වඩා විශාල බරපතල වැඩකට මම අතීතයේ අත ගැහුවා. මම කියන්නේ මටම දෙන්න මට විතරයි පුළුවන් කියලා. නමුත් වර්තමානයේ කරලා ක්‍රියාවේ නොපු කරපු පුද්ගලයෙකුට මේක ලැබෙනවා නම් තමයි හොඳ. අපිට එක එක අත්හදා බැලීම් කර කර ඉන්න ගියොත් කාලය ඇදෙනවා, ප්‍රශ්නය අවුල් වෙනවා. ඒක හන්දා ඒ අත්හදා පළපුරුද්ද තියෙන හැකියාව තියෙන අය අතරින් මට විශ්වාසයි, මට වකීමක් දුන්නොත් මම අනිවාර්යයෙන්ම ඉෂ්ට කරනවා. ඒ වගේ සේවුවත් හැකියාව තියෙන එකතු වෙලා මේක කරන්න වෙනවා. විශේෂයෙන්ම මේ ඇමතුමා දැන් මේ රටේ වගකීම් ඇමතිවරේ මුස්ලිම් කඩු විදුලිබල ඇමතුමා මේ පන්දිවල අවුච්ච කඩු සෝන් පිටනේ මේ තනකොල කපන්න ගිනාම කඩු වර්ගයක් කියලා කිව්වා. ඇත්තටම මේ සෝන් පිටේ තනකොල කපන්න තුබලගේ ඔබතුමාලගේ ආත්මේ කඩු ගිනාමද? එහෙම කාලයක් අතීතයේ තියෙන්නේ නැති සිංහල රජ දවසේ වගේ. නමුත් වර්තමානයේ ඒවට අවශ්‍ය යන්ත්‍ර සූත්‍ර උපකරණ තියෙනවා. ඒක හන්දා මම හිතන්නේ එතුමා ජනතාව හිනස්සවන කතා නොකිය හිටියොත් තමයි හොඳ. මෙහෙමයි, මේ සිදුවීම් පිටිපස්සේ එතුමා ඉන්නවා කියන එක මම විශ්වාස කරන්නේ නැහැ. මොකද මේ වගේ සිදුවීම් සංවිධානය කරනවා කියන එකත් ලේසි වැඩක් නෙමෙයි. ඒක හන්දා එතුමා මේවා පිටිපස්සේ සංවිධානය කරා කියලා මම හිතන්නේ නැහැ. නමුත් මේ ලැබිලා තියෙන තොරතුරු අනුව මම පාර්ලිමේන්තුවේදීත් කිව්වා මේ කවුද හත අටකට එහා ඉඳලා ආව ප්‍රශ්නයක් හැටියට මම දකින්නේ. නමුත් ලැබිලා තියෙන තොරතුරු අනුව ගිය රජයට 2015 ජනවාරි 8 ඉස්සෙල්ලා රජයටත් ගෝඨාභය රාජපක්ෂ ලේකම්තුමාටත් ඒ අදාළ අය නොඑක් අය තොරතුරු සපයලා තියෙනවා, මේ පැමිණිලි කරලා තියෙනවා. නමුත් කිසිම පියවරක් දිගටම එතුමාගේ කාලෙත් ඊට පස්සෙත් පියවරක් අරගෙන නැහැ. එතනදී එතුමාටත් මේ ප්‍රශ්නේ නිකම ගැලවෙන්න බෑ. වසර 30ක් ඔබතුමා සනන්දරා පාර්ලිමේන්තුවේ කතාවේදී බොහෝ දෙනෙක් අගය කරපු කතාවේදී මේක පොලිස්පතිතුමාට විතරක් අල්ලගෙන කතා කරන්න එපා කියලා. නමුත් වර්තමානයේ වෙලා තියෙන සීලම දේ පොලිස්පතිතුමාට යන සත්‍යයක් තමයි ඉදා වෙලා තියෙන්නේ. ඇත්තටම ඔබතුමා මේක කොහොමද ආකාරنده දකින්නේ? මම මේක දකින්නේ නම් පොලිස්පතිට අසාධාරණයක් වුණා කියලා මම දකින්නේ. ආරක්ෂක ලේකම්ට වුණත් අසාධාරණයක් වුණාද කියලා මට හිතෙනවා. මොකද අපට ලැබෙන තොරතුරු අනුව නම් ඒ දෙපළම අදාළ ප්‍රබල බලධාරීන් දැනුවත් කරලා තියෙනවා මේක. අනිත් එක විශේෂයෙන්ම මේ පොලිස්පතිට ඇවිල්ලා තියෙන ලිපිය ජාතික බුද්ධි ප්‍රධානියාගෙන්, ඒ ලිපි එයා අරින ලිපි බෙදිලා යන්න ඕන ලයිස්තුවක් තියෙනවා. ඒ ලයිස්තුවට අනිවාර්යයෙන් මේ ලිපි බෙදිලා යනවා. ඒ ලයිස්තුවේ ඉන්නවා ජනාධිපති, ආරක්ෂක ලේකම් ඔක්කොම ඉන්නවා. එතකොට ඒකයි මම කියන්නේ පොලිස්පතිට අසාධාරණයක්. එයාගේ වෙන වෙන අඩුපාඩු තිබුණා, ඒක වෙනම ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නේදී යම් යම් අය ගැලවෙන්න පොලිස්පති ආරක්ෂක ලේකම්ගේ බිල්ලට දුන්නා කියලා මම දකින්නේ. දැන් ඔබතුමා අස්තිර නායකාමුදු විදිහේ කිව්වා අපේ යුද හමුදාවට මේ සම්බන්ධව පරිණත දැනුමක් නැහැ කියලා. කියනවා අවුරුදු 10කට කලින් හිටපු හමුදාවට තිබුණා, දැන් ඉන්න යුද හමුදාවට මේ ISIS සංවිධානයේ මේ මැඩලන්න තරම් මේ දැනුමක් මදි කියලා. ඒ කියන්නේ කියන අපේ හමුදාව තවම ශක්තිමත් මදි කියලාද කියන්නේ? එයාම කියන්නේ පළපුරුද්ද අතින් දැන් හමුදාවේ ඉන්න 50%ක් පමණ ඉන්නේ ඔහුගේ අවුරුදු 10 බැඳිච්ච අය. මොකද හැම අවුරුද්දෙම කට්ටිය විශ්‍රාම වෙනවා, අලුතෙන් කට්ටිය බඳ ගන්නවා. ඒ අනුව කෙනෙක් ඉන්නේ අවුරුදු 22 නේ හමුදාවේ. ඒතකොට අවුරුදු 10ක් ඇතුළත ඒ කියන්නේ 50%ක් විශ්‍රාම යනවා. 50%ක් ආපහු වෙනවා. ඒ අය ඒගොල්ලෝ පුහුණුවීම් කරනවා. ඒක ඕන හමුදාවක එහෙමයි. ඒ කට්ටියට අවශ්‍ය පුහුණු වීම ආදී ලබා දුන්නත් ප්‍රායෝගිකව සටනකට මුහුණ දීලා කලින් හිටපු අයට, යුද සමයේ හිටපු අයට තියෙන පළපුරුද්ද මේගොල්ලන්ට තවම නැහැ. ඉදිරියේදී මේකෙන් අවුරුදු අපි ඇදගෙන යන ලෑස්ති නම් අවුරුදු 10ක් විතරේ පළපුරුද්දෙයි. එතකොට ඒක අනිවාර්යයෙන්ම වර්තමානයේ ඉන්න කට්ටියගේ තේරුම් ගන්න ඕනේ. තේරුම් අරගෙන තමයි මේගොල්ලෝ රාජකාරී වලට යොදවන්න ඕනේ. එතකොට කලින් තිබුණ යුද සමයේ තිබුණ හමුදාවේ මේ හමුදාවේ ඒ පරතරයම දකින්නවා. ඒකයි මම මේකෙන් ප්‍රකාශ කරන්නේ. විද්‍යෝම ඔබතුමාගේ උත්තර බලපෑම දැන් මේ ජාතික ආරක්ෂාව පිළිබඳ කෙනෙක්ම ඔබතුමාව යම් කිසි තන්ත්‍රයකට පස්සේ ඔබතුමාට වකින් බාර දීම සම්පූර්ණ මේ වෙලාවේ බලේ තියෙන ජනාධිපතිතුමාට නේද? ඔව්. ඒකෝට මේ රටේ ජාතික ආරක්ෂාව පිළිබඳ යම් තීරණයක් ගන්නවා නම් හොඳම තීරණයක් ගත යුතු පුද්ගලයා ජනාධිපතිතුමා වෙනවා. අනිවාර්යයෙන්. වසර 30ක් තිබ්බ යුද්ධය ඔබතුමා ඊළඟ යුද හමුදාපතිට කියන්නේ නැහැ කියලා යුද්ධ නිමා
ඒ වගේම මේ වෙලාවේ ශ්‍රේෂ්ඨ ප්‍රකාශයක් කරලා තිනවා රටට කීර්තියක් ගෙන දුන්න නායකයෙක් විදිහට අර්ජුන රණතුංග ගැනතුමා. අර්ජුන රණතුංග ගැනතුමා කියන ඉඳන් මේ වෙලාවේ රට ආරක්ෂා කරන්න රටේ පැවැත්ම වෙනුවෙන් රටේ අනාගතය වෙනුවෙන් මගේ ඇමතිකම මම පරිත්‍යාග කළා. ජෙනරල් සර් පීමාසල් සරත් පොන්සේක ඇමතිතුමාට මේ ඇමතිකම දෙන්න උනේ. මේ වෙලාවේ රටේ රාජ්‍ය නායකයත් අගමැතිවරයත් ඔබතුමාව මේ රටින් මේ රටේ මේ සුදුසුම වෙලාවේ මේ තනතුර ඔබතුමාට ලබා දිය යුතුයි කියලා එතුමා කර ප්‍රකාශය ගැන ඔබතුමා ගන්න. ඔව් එතුමා කිව්වේ එතුමා දැන් ජනාධිපති දෙන නිදහසට දෙන කාරණාවක් තමයි කැබිනට් ඇමතිවරු 30කට වඩා වැඩියෙන් ඇති කරන්න බෑ. ඒක හන්දම මේ අමාත්‍යංශයක් දෙන්න බෑ කියන. ඒකට ඒකට පිළියමක් හැටියට තමයි අදුරන්තුංග ගරු ඇමතිතුමා කිව්වේ. එයා දැන් ධර්ණ අමාත්‍යංශය කැබිනට් නොවන අමාත්‍යංශයක් කරන්න කියලා. එතකොට කැබිනට් අමාත්‍යංශයේ හුරප්පාඩුවක් එනවා. එතකොට අර නීතිය හා සාමය අමාත්‍යංශයේ කැබිනට් අමාත්‍යංශය පත් කළා. ඒක මට දෙන්න කියලා. එතකොට එයා දැන් කරන වාකීම දරනවා ප්‍රවාහන ඇමති කියනවා කියන නමුත් කැබිනට් නොවන ඇමති කෙනෙක් හැටියට. ඉතින් එහෙම හරි කියන්නේ එතුමා ඉදිරිපත් වෙච්ච එක මම අගය කරනවා. මොකද එවැනි කැපීමක් හරි කරන්න කැමති අය හුඟක් අඩුයි මේක. දැන් අවසන් වශයෙන් මම දරගන්න කැමති දැන් රටේ වර්තමානය වෙනකොට මුළු රටම බීතියකින් තමයි ඉන්නේ. බස් එකේ යනකොට වුණත් හැම කෙනෙක්ම අවධානය යොමු වෙලා තියෙනවා. මේ தත්ත්වය නැති කිරීම සඳහා ඔබතුමාගේ නායකත්වයෙන් යුදහමුදාව තමයි කටයුතු කරන්නේ. අද යුදහමුදාව කෙරෙහි ලොකු විශ්වාසයක් තියෙනවා. අපි දැක්කා මාධ්‍යයෙන් අපේ කාදුනිල්තුමා ඉල්ලීම් කරන යුදහමුදාවට මේක බාර දෙන්න කියලා. එතකොට වර්තමානයේ වෙනකොට ඔබතුමාට මේක මේ ප්‍රශ්නේ ඔබතුමාට බාර දුන්නොත් දිගු කාලින කෙටි කාලින වශයෙන් කොයි වගේ වැඩ පිළිවෙලක් ඔබතුමා අනුගමනය කරන්න බලාපොරොත්තු වෙන්නේ? නෑ ඒක දැන් කරන වැටලීම් ආදිය සාමාන්‍යයෙන් කරන්නේ එකෙන් කරන ප්‍රතිඵලය තමයි ත්‍රස්තවාදියාට එක තැනක ඉන්න නොදී එයාව එයාට බාධා පවුනෙන්නේ එයාත් දුවවන තැනින් තැනට දුවවනවා. ත්‍රස්තවාදිය ටික දවසක් යනකොට ඒ දිවිල්ලට පුරුදු වෙනවා. එතකොට එයා ඒ ආරක්ෂක පියවර ගන්න පටන් ගන්නවා. එතකොට ඒකත් කෙරෙන්න ඕනේ. නමුත් ඊට වඩා විශාල දුරදිග බල්ලා දැන් මම යුද්ධය අවුරුදු 3කින් ඉවර කරනවා කියලා අවුරුදු 2යි මාස 9න් ඉවර කරේ. මේකත් මම අනිවාර්යයෙන්ම කවුරු පම්පෝරි ගැව්වත් මාස 2කින් 3කින් ඉවර කරන්න බෑ. මම හිතනවා මේකටත් ඒ වගේ කාලයක සැලැස්මක් හදන්න වෙයි. අවුරුදු 3ම නෙවෙයි ටිකක් අඩුවෙන් සැලැස්ම හදන්න පුළුවන් කියලා මට හිතෙනවා. ඒ වගේ සැලැස්මකට යන්න වෙනවා. ඒ සැලැස්ම ඇතුළත උපාය මාර්ගයක් තියෙනවා. දැන් යුද්ධෙමගේ උපාය මාර්ගයක් තිබුණානේ ත්‍රස්තවාදීන් අන්තිමට නැති කණ්ඩාල් කලපුව ගාවට කොටු කරන්න. ඒ වගේ මේකට මේ ප්‍රශ්නයට අදාළ උපාය මාර්ගයක් හදා ගන්න ඕනේ. හදාගෙන මේක ඉවර කරන්න පුළුවන්. දැන් ඊයේ විපක්ෂේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ප්‍රකාශ කළේ කොන පොන්සේක මහත්තයාගේ දැන් මේක ගොඩක් දුරට මේ ඉවර වෙලා නේද තියෙන අවුරුද්දකට ඕනේ නැහැ කියලා. ඉතින් ප්‍රකාශ පිළිබඳව ඔබතුමාගේ අදහස්. නෑ අවුරුදු දෙකක් ඕනේ නැහැ කියන්නේ එහෙම ත්‍රස්තවාදී ව්‍යාපාර අපි කැමති එහෙම කරන්න පුළුවන් නම් නමුත් අපට දිවසීමෙන් ඉන්නනවා ජනතාවටත් අනිවාර්යෙන් මේවට අර පරිස්සමෙන් අනිවාර්යෙන් පහුගිය කාලීට නිදාසය ඇසිරෙන්න බෑනේ දැන්. ඉතින් ජනතාවට යම්කිසි කාලයක් ඉවසීමෙන් ආරක්ෂා ගැන අවබෝධයකින් අවධානම තේරුම් අරගෙන වැඩ කරන්න වෙනවා. එහෙම කරොත් තමයි ස්ථිරසාර විසඳුමකට යන්න පුළුවන්. ඒක අඳ හදිස්සියෙන්න ගිහලා කෙටි මාර්ග සොයන්න ගියාට අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ ත්‍රස්තවාදී අදුවයි අපිත් පස්සෙන් එළවයි. නමුත් ස්ථිරසාර විසඳුමක් එහෙම ගේන්න අමාරුයි. ඒක අඳ නමුත් දැන් කරන වඩා හොඳට කරන්න පුළුවන් කියලා මට හිතෙනවා. අවසන් වශයෙන් මේ ප්‍රශ්නයක් නැවතුමා. දැන් මානසාර අපේ ස්වාමීන් වහන්සේ එදා බස් එක නගින ගමන් කියන උසගින්ෙන් ඇවිල්ලා වෙසක් එකට පොසොන් එකට මරාගෙන මැරෙන බෝම්බ කරුවන් 50 50කට පාරෙන් ලගිනමක බලාපොරොත්තු වෙනවා. ඒ ගැන දැනගන්න ඕන නම් මන්දලාගාට එන්න කියලා. ඒ වගේම අද මධ්‍යම පළාතේ සියලුම ගුරුවරු තමන්ගේ දරුවෝ පාසලට එවන් මේ සියලුම පාසල් මේ තව සති දෙකකට වසා තබන්න කියලා ඉල්ලීමක් කරන ආණ්ඩුකාරතුමා. එතකොට මේ යම් බීතිකාවක් රට තුල තියෙනවා. ඔබතුමාට හැඟෙන තත්ත්වය අද රට තුල වර්තමාන තත්ත්වය පිළිබඳව අනිවාර්යයෙන්ම තියෙනවා. දැන් භයානක තත්ත්වයක් ඇති වුණානේ. භයානක තත්ත්වයක් අන්දනේ ඒ සවිශාල සංඛ්‍යාව ජීවිත නැති වෙලා පවුල් විනාශ වෙලා විදේශිකයින් පවා ජීවිතක්ෂයටපත් වුණා. අපේ ආර්ථික මරුමස්ථාන වලට විශාල හානි වුණා. ඒකනම් භයානක තත්ත්වයක් තියෙනවා. ඒක අපට නෑ කියන්න බෑ. එතකොට අනිවාර්යයෙන්ම ජනතාව ගුරුවරු බයයි, දෙමව්පියෝ බයයි. ඊට පස්සේ ඒ තත්ත්වය එනවා. ඊළඟට
ජානසාර හාමුදුරුවෝ කියපු දේ හරියට මම දන්නේ නැහැ. ඒක නොදැන මට කියන්න බෑ. නමුත් කෙසේ වුවත් ඒ වගේ මත ප්‍රකාශ කිරීමුත් මේ අතරේ අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. මේ වගේ තත්ත්වයක් රටක ඇති වුණාම. ඒකට සියල්ලම හමු වෙන තමයි මේකට මුහුණ දෙන්න වෙන්නේ.